දෙන්නත් එක මේ සතර කම්මන්ත්‍රණය. ඇයි මොකද? මචං. ආ මස්සිනාට හොරෙන් සතර කම්මන්ත්‍රණය. ඇයි ඔයාට ඒක ප්‍රශ්නයක්ද? ප්‍රශ්නයක් තමයි. මොකද තමසි මගේ නෑ නා. ආ ඇත්තද? අනේ නල්ල මලේ මස්සිනා. හොඳයි බලාගමුකෝ. හරි. අපරාධ. පෙම්වතුන් දෙන්න මැදට දුෂ්ට පෙන්නන. නැත්තම් ඉතින් අපි ලස්සන ලව් ස්ටෝරි එකක් බල බල හිටියේ. නේ? මට නම් ඒ මොඩයා පේන්න බෑ. ඔයාට විතරක් නෙමෙයි අනේ. අපිට පේන්නත් බෑ.